Hi, welcome back to my YouTube channel. ආවා. තෙමු එකෙන් ඕඩර්ස් දාපු පැකේජ් වගයක් ආවා. එක පැකේජ් එකක් අන්පැක් කරද්දි තමයි හිතුනේ වීඩියෝ එකක් කරා නම් හොඳයි කියලා. තව දෙයක් තමයි ඔයාලට ගිෆ්ට් එකක් හම්බ වෙනවා එක්කෙනෙකුට. ඒ කොහොමද කියලා මේ වීඩියෝ එකේ අන්තිමේදී මම ඔයාලට කියන්නම්. එහෙනම් අපි යමු. ඔයාලා බලන්න ඕනේ අපි යමු මොනවද මේ පැකේජ් එකේ තියෙන්නේ කියලා. පැකේජ් තුනක් තියෙනවා. මේකෙන් එකක් මම ඕපන් කරා. අපි මුලින්ම බලමු ඒකේ මොනවද තියෙන්නේ කියලා. මම ඒක ඕපන් කරලා බලලා තියෙනවා. ඊට පස්සේ නම් මතක් වුණේ මට වීඩියෝ එකක් කරා නම් හොඳයි කියලා. මේක මට නෙමෙයි ඕඩර් කරේ වහනෙට එයාගේ ඉස්සරහින් එල්ලන්න. ඇවිල්ලා ඒකක්. ඒක ලස්සනයි, හිතුවට වඩා පොඩි ඒ වුණාට. මං හිතුවේ ටිකක් ලොකු දිග එකක් තියෙයි කියලා. ඒක පොඩි. දෙවෙනි අයිටම් එක හෙයාර් ක්ලිප් එකක්. ඒක ලස්සනයි ඒ ඩිසයින් එක. ඊළඟ එකත් හෙයාර් ක්ලිප් එකක්. ඊට පස්සේ තියෙනවා මේක. මේක ක්‍රොප් ටොප් එකක්. මෙහෙම තියෙන්නේ. හැබැයි මං තෙමු එකෙන් ගත්ත හැම බඩුවක්ම කලින් එහෙම කලිනුත් එහෙමයි හැම බඩුවක්ම ක්වොලිටි. මට නම් තෙමු එකෙන් කිසිම අසාධාරණයක් තාම වෙලා නෑ. ඊට පස්සේ මේ පැකේජ් එකේ අන්තිම අයිටම් එක මේක ඇවිල්ලා මේකප් පවුච් එකක්. මාරු හිතුවට වඩා හොඳයි ක්වොලිටි එකට තියෙනවා. හරි ඊට පස්සේ දෙවෙනි පැකේජ් එක. අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඒක නම් ඉතින් මේ තෙමු එකේ ප්‍රශ්නයක් නෙමෙයි. තෙමු එකෙන් ඕඩර් එකක් දැම්මහම දැන් ඒ රටේ ඉඳන් ඉක්මනට සතියක් එකමාරක් වගේ ඇතුළත එනවා ලංකාවට. හැබැයි ලංකාවේ ඉඳන් මට හම්බෙන්නේ, ඒ කියන්නේ මට ඩෙලිවර් වෙන්න කොහොම හරි සති 3ක් විතර යනවා. මුලින්ම මේකප් ස්පොන්ජ් පොඩි ඒවා දෙකක් තියෙනවා. අයිටම් එක ඉයරින්ග්ස් දෙකක්. ඊට පස්සේ තියෙනවා මේක බ්ලවුස් එකක්. මට අපේ හේලි නිදි එයා ගොරවනවා. දෙකක් බලමු. ඇඳලම තමයි බලන්න වෙන්නේ මේක මට. මේකෙන් ස්මෝල් සයිස් දාලා තියෙන්නේ. හැබැයි මම තෙමු එකෙන් ගන්න ඇඳුම් අනිත් ඒවා මීඩියම්. මං ඇයි මේක ස්මෝල් දැම්මේ කියලා මටත් මතක නෑ. පැකේජ් එක ඉතින් නම් එක අයිටම් එකයි. මේක මම මගේ රූම් එකේ වෝල් එකට ඕඩර් කරේ. කලිනුත් ඕඩර් කරා මේකේ වයිට් එක. ඒක රූම් එක හදද්දි මේ වෝල් එකෙන් ගලවව පේන්ට් ගහන්න. එතකොට ඒක අයින් කරා. ඊට පස්සේ ආයෙත් සුදුම ගන්න නැතුව මෙන්න මේ කලර් එක ගන්න හිතුණා. නිකන් ග්‍රේ කලර් එකක් වගේ, ග්‍රේ ඇන්ඩ් වයිට් වගේ. ඒක ලස්සනයි. හැම බිත්තියක්ම වයිට් කලර් එකෙන් එක බිත්තියක් මේ පාටට දැම්මොත් ලස්සනයි කියලා හිතෙනවා. මේ ටික මදි ඇත්තටම මුළු වෝල් එකටම. තව ටිකක් ඔඩර් කරන්න ඕනේ. ඒක ලස්සනයි. ඒ අන්තිම අයිටම් එක මට මතක් වුණා. මේක මේකප් බ්‍රෂ් දෙකක්. මම අර ස්පොන්ජ් ගත්තේ පර්පල් කලර් එකෙන්, මේකත් පර්පල්. ඔව් නේ ඒකත් හොඳයි. මම මේ කරන්නේ මේ චැනල් එකේ පළවෙනි වතාවට. ඔයාලා තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඔයාලගේ යාළුවෝ අතර ෂෙයා කරගෙන ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකට ලස්සනම කමෙන්ට් එකක් දාලා ඒ කමෙන්ට් එකට වැඩිම ලයික් ගන්න කෙනාට මගේ ගානේ ගර්ල්ස්ලාට ෆ්‍රී ටොප් එකක් කොහොමත් ඉතින් මේ වීඩියෝ බලන්න කොහොමත් ගෑන් ළමයිනේ වැඩි. එයාට මගෙන් ෆ්‍රී ටොප් එකක් හම්බෙනවා. මම ඒක ඔයාලට ගෙදරටම එවනවා. ඔයාලට තියෙන්නේ ලස්සනම ලස්සන කමෙන්ට් එකක් දාලා ඒකට ලයික් වැඩිපුරම ගන්න කෙනාට තමයි මෙන්න මේ ගිෆ්ට් එක හම්බෙන්නේ. ඔව්. එහෙනම් මගේ මේ YouTube channel එකේ පළවෙනි අන්පැක් ව්ලොග් එක. කොහොමද කියලා යටින් කමෙන්ට් එකකුත් දාගෙනම යන්න. ඔව් එහෙනම් අදට ගිහින් එන්නම්. Thanks for watching..